මේ තමයි යුරෝ ඩාන්සර් ශානියා, ලංකාවේ කෙටිම කාලෙකින් මැච් එකක් ගහපු සුපිරි කෙල්ලෙක්. අද මෙයාලට අවුරුද්දක් වෙනවා හෙට දවසේ ඩාන්සින් ටීම් එකට. සඳරුවන් වත් එන්න ඕන වේදිකාවට. මෙයාගේ පිටිපස්සේ ඉන්න නිහඬ චරිතය තමයි එයාගේ හස්බන්ඩ්. මොකද සමහරු ඩාන්සින් ටීම් කියද්දි අර බලන විදි තියෙනවා. හැබැයි පල්ලෙහා ඉඳන් තමන්ගේ වයිෆ්ගේ ආශාවට ඒ වගේම තමන්ගේ ජීවන වෘත්තීය කරගෙන ජය වේවා මගේ වස්තුව සඳරුවන් එකතු වෙලා කරගෙන ආපු ඩාන්සින් ටීම් එකට අවුරුද්දක් හදවතින්ම චාවෝ අපි සුබ පතනවා. Wish you happy birthday කියලා ඔය දෙන්නටම. මොකද මං දැකපු මාරම ජෙනුයින් මාරම කට්ටක් ආපු ඩාන්සින් ටීම් එකක් ලංකාවේ. කිසිම කෙනෙක්ට ගොට්ට අල්ලලා මේ තැනට ආවේ නෑ. අද තමන්ටම කියලා ගමනක් යනවා. මං ඒකයි අද මෙයාලට විශ් කරන්න තීරණය කරේ. මොකද ලංකාවේ ඕන තරම් ඩාන්සින් ටීම් හම් වෙනවා. හැබැයි මේක මට විශේෂ වුණේ හස්බන්ඩ් එනවා පස්සෙන් වයිෆ්ගේ වයිෆ් කරනවා ලස්සනට වැඩේ. මිනිස්සු කතා කියනවා නේ. ලංකාවේ වේදිකාවේ වැටිලා වෛරල් වෙච්ච එකම ඩාන්සින් ටීම් එකේ නායිකාව තමයි මෙයා. පහුගිය ටිකේ වීඩියෝ දකින්න හැටි. අපුඩිය දෙමුද මේ දෙන්නටයි ඩාන්සින් ටීම් එකටයි. අපි සුබ පතන ගමන් නියමයි, thank you. Set එකටම ආදරේ කියනවා..